ආයිබෝන් සුබ සන්දාවක් උගල කල්පනා කරලා ඇති අද මොකද මේ අසන් වලකට බහැලා කියලා අද අපි කරන්න යන්නේ මේ අවුරුදු 3ක් තිස්සේ ගිය කුකවුට් ගමනේ කාලයක් ඉඳලා කරන්න බලාගෙන ඉඳපු වැඩක් අපි දැන් ඉන්නේ එල්ලාවල දෙහෙරගොඩ සාලිකගේ මැණික් පතලේ පතලේට බහැලා තමයි ඉන්නේ අපි ලංකාව වටේ එක එක තැන්වල ගිහලා වැඩපළවල ඒගොල්ලෝ කන කෑම ඒගොල්ලෝගේ ආහාර රටාවගෙන අපි ස්ටඩි එකක් කරා ඕගලන්ට පෙන්නුවා අද අපි කරන්නේ පතල් පතලක වැඩ කරන කට්ටිය කෑම කන්නේ කොහොමද කියලා බලන එක. දැන් මෙතන ඉල්ලමක් හරනවා නේ මේකට කියන්නේ නෑ ඉල්ලමක් කපනවා. ඉල්ලම් කැපෙන එක තමයි ඔයගොල්ලෝ මේ දකින්නේ. මෙතන පොඩ්ඩක් මේ ප්‍රොසෙස් එක බලලා අපි ඊට පස්සේ කියලා බලමු මොනවද හදන්නේ මොනවද කන්නේ මේකලෝ සාමාන්‍ය කන දේවල් මොනවද සාමාන්‍ය හදන්නේ මොනවද කියලා. අයිය දැන් මෙතන ප්‍රොසෙස් ඕක දැන් හරලා උඩට යවලා තමයි ගරන්නේ එහෙමද? මේක දැන් තව පල්ලෙහාටත් කොච්චර මේ තියෙන මෙතන දැන් අඩි මං හිතන්නේ 10ට වැඩි මේ අඩි 15ක් 20ක් විතර ගැඹුර කපලා තියෙන තව තට්ටු පහක් විතර මේ වගේම ටිකක් ගහන්න ඕන තව තට්ටු පහක් විතර පල්ලෙහාට යනවලු මේක හරන් හරන් යද්දි මොකද අතන්නේ මාලාවද කිව්වේ මාලාව කියලා තැනක් හම් වෙනවා එතන ඒ කියන්නේ පසේ පාට වෙනස් නෑ මිනරම් පාට වගේ ඒ කියන්නේ එතනින් පතල ඉවර එතනින් යට හරන්න බෑ කියන එක නේ ඊට වඩා ටිකක් ගියොත් අර මොකද ගල පාරු ගල කියන තැනට එනවා ඒ කියන්නේ ඉවරට ඉවරයි දිසිත කුකවුට් අමුතු වැඩක් කරන්නේ දෙහෙරගොඩ එල්ලාවල දෙහෙරගොඩ ශාලිකගේ මැණික් පතලේ ඔයගොල්ලෝ වැඩ කරලා ඉද්දී අපි ලස්ස කෑමක් හදලා තියන්න. අම්මේ. සාලික පල්ලෑ වැඩේ බැලුවා දැන් ඇතුලේ වැඩේ බලන්න එන්නේ අපි අයබෝන් නිලන්ත මාමේ කවුද නිලන්ත මාමා ඔයාද ඔයා තමයි එහෙනම් කට්ටියට කෑම ටික හදලා දෙන්නේ නේ මේ පතලේ වැඩ කරන කට්ටියට ඔක්කොම සාමාන්‍යයෙන් හදන කෑම වෙලක් තමයි හදන්නේ අමුතුවෙන් කිස අපි එනවා කියලා අමුතු දෙයක් නෙමෙයි ඒගොල්ලෝ සාමාන්‍ය කන දේවල් තමයි මේ ලෑස්ති කරලා තියෙන්නේ මාමේ අද මොනවද හදන්න යන්නේ කියන්නකෝ උදේට රොටි ආ ඒක වෙනම හදනවා ඒ කියන්නේ කරවල පුච්චලා දාලා කරවල පුච්චලා දාපු කට සම්බෝලකුයි රොටි වෙනම උදේට ඊට පස්සේ ප්‍රධාන ආහාරය දවල් කෑමකද? දවල් කෑමට ගොඩක් අපිට බත් තමයි. බත් එක්ක? බත් එක්ක අලකොළ මාළුවක්. අලකොළ මාළුවක් හරි. මඤ්ඤොක තමයි. මඤ්ඤොක තමයි. හරි. හතු. හතු temperado මාර කෑමනේ. අම්මට සිරි. ඉතින් තව? තව එළ මාළු තියනවා එළ මාළු. මිරිසු වෙනවා. හා. තා. අර මොනවද? ඒක බොම්බිලි කරවල. බොම්බිලි කරවල. ඒකේ මොනවද ගන්න? මට බෑ අයියෝ මාර කෑම වෙලක් නේ ඒ වැඩ කරන මිනිස්සු කන්න ඕනේ හරි එතකොට අපි මේ හදන මේ අලකොළ මාළුවක් හදනවා කිව්වා වැව් මාළු මිරිසට හදනවා කිව්වා හතු ටෙම්පරාදුවක් වගේ හදනවා කිව්වා මඤ්ඤොක්ක තම්බනවා කිව්වා කරවල බොම්බිලි කරවල බැසලා ගන්නවා කිව්වා ඔය ටික තමයි හදන්නේ දැනටම කටට කැලුනවා මේ කියපු දේවල් එක එනවා මාමේ වැඩේ පටන් ගමුද ඔන්න බලා ගන්න පුළුවන් පතලක හදන කෑම කොයි වගේද හදන්න කියලා පටන් ගමු මාමේ අපි එහෙනම් මුලින් කරන්නේ නැහැ අර උදේට කන්න දෙනවා කියපු රොටි එකනේ දැන් මේ අනලා තියෙන ඔයා මේකට මොනවද දාලා තියෙන්නේ මේකට දාලා තියෙනවා හෝමිරිස් වල්මිරිස් පොච්චි නෑ පටංගදී මරු හෝමිරිස් දාලා තියෙනවා රතුළුණු බිත්තර බිත්තර දාලා ෂා ගම්මිරිස් උණු ගම්මිරිස් දාලා දීලා තියෙන ලස්සන පදමක් හදලා තියෙන එක රොටි හදාගෙන උනේ අපි දෙර රොටිය තමයි හරියන්නේ හරියන්නේ නේ අම්මා මේක කාලා පාට පාරක් ගැහුවා නම් රොටිය කාලා කහට පාරක් ගැහුවා නම් ෂා අට සම්බෝලේට ඉතින් අර
කරවල බලන පුච්චනවා. ආ මේක පුච්චලා කට සම්බෝලට එකතු කරනවා. පළවෙනි රොටි හරි යනකම් කරවල ටික පුච්ච ගන්න යන කූරේ. අඩේ මේ ගහලා කෙලිම ලිපට යනවා. කරවල කූරේ හරි කියන්නේ මේ විනාඩියක් දැක් තිබ්බම ඇතිනේ. ෂා. ආර පොඩ්ඩක් දැලිත් ටික වගේ සුද්ධ කරලා ගන්න. ෂා. රොටියයි ලුණු මිරිසයි හදන එකත් මෙච්චර සංකීර්ණයි මම රොටියට දාපු දේවල් මේක වෙනම කරවල පුච්චලා ඒ කරවල වල කටු වයින් කළා ඊට පස්සේ කට්ට සම්බුලේට දාලා කද්දි හරියට කන්න ඕනේ මාර ලස්සන වැඩේ කන එක හරියට කන්න ඕනේ රොටියේ කොයි ලුණු මිරිසුගේ සාමාන්‍ය නිකන් ඔහේ කනවනේ අපි. ඒත් මෙතන දැන් වැඩපොලේ රොටියට මහන්සිලා තියෙන තර මේකට දාලා තියෙන දේවල්. ඊට පස්සේ ලුණු මිරිසට කට්ට සම්බෝලේට වෙනම කරවල පුච්චලා ඒක ඊට පස්සේ කටු අයින් කරලා ඒකත් ලුණු මිරිස දානවා හිතා ගන්න බෑ. නේ? පතල් ලුණු මිරිස. පතල් ලුණු මිරිස. අර ටික ලොකු කෑලි හැපෙන්න තියෙනවනේ. ඒකත් හිතනවා. නිකන් ඔහේ දානවට දාන නෙමෙයි. හැපෙන කෑලි වල සයිස් එකක් හිතනවා මාමා. ඔන්න ෂෙෆ්ලා. බලන්න ඉන්නද? බලන් ඉන්න මම මෙතන සුවඳ එනවා මෙතනට. ඔන්න එන මාමේ කට්ට සම්බෝලේ හරි. රොටි ටික සමරසිංහ බැදගෙන යනවා. කලින්ම මිරිස් කුඩු දාන්නේ නේ කෙලින්ම මේ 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 හට්ටියට දාන තෙල් මුකුත් නැහැ නිකන් පොඩක් කරකලා ගන්න කරකලා ගන්නවා එතෙන් අපි දානවා කොට 3/5 3/5 කැස්ස එනවා කඳුළු එනවා දන්නවනේ මොකද වෙන්නේ කියලා මිරිස්සුයි 3/5යි බෙදෙනවා අපි අර වැව් මාළු කරි හදන්න පටන් ගන්න යන්නේ පහේ ටික බෙදගත්තා ඊළඟට ලුණුකේ කපා ගන්න මාළු එකට දාන්න මෙතන ඉන්න ඕනේ නේ මාමා කට්ටේ මාර වාසනාවන්ත වෙලිලත් තමයි හම්බෙච්ච එක මෙතනට අපි ලෑස්ති කරත්ත ලුණු සුදු ලුණු රම්පේ කරපිංච බැදගත්තු පහේ ටික තියෙනවා මාමේ ඉස්සලා මේ මේක මොනවද වකරේ මෙතන මෙතන තියෙන්නේ මහල් ටික බැදගන්න හාල් ටික බැදගත්ත බැදගෙනවා මේ යාල් පොඩි කුඩු කරානේ කුඩු කළා ඒක දාපුවම පොඩ්ඩ පොඩ්ඩ කුකු ගතියට හිටිනවා කොහොමද ඩීටේල් මෙන්න එන හොමිරිස් අබ උලුහල් තෙලට දාලා ලුණු සුදු ලුණු රම්පේ කරපිංච කුරුඳු පොතු ගොරක දැන් යනවා හොමිරිස් නයි මිරිස් ටිකක් යනවා ඊට පස්සේ ගම් මිරිස් හාල් බැදලා කුරු කරපේ ටිකනේ මාළු සුවඳක් එන දැන් තමයි බැදපු තුන පාටික දැන් යනවා කොහොමද ප්‍රොසෙස් එක ආයෙත් දාලා තෙලෙන් පොඩ්ඩක් තඹලා තිනේ දැන් අර පිස්සු හැදෙන මාතකට මිශ්‍රණයට මහලව බස්සන්න යන්නේ අන්න සිස්ටම් එක දැමදෝ මාරම ලස්සනයි මේ මාළු කරේ එක මම දැන් මොකද වහන්න නැතුවම ටික කරලා තියන්න ඕනේ හරි මම පොඩ්ඩක් එළියට ගිහලා බලන්නද අර අතන මේ ඉල්ලම ගරන්න ලෑස්සෙනවා ගරන්න ලෑස්සෙනවා අපි එක පොඩ්ඩක් බලන්න මෙතන දැන් අතනින් පතලේ මෙතනට දාගත්ත ඊට පස්සේ මෙතනින් තමයි කුඩේට දාන ගරන්නේ ලස්සන රිදම් එකද දැන් ඇත්තරනේ
කොහොමද මාමේ තත්ත්වය මාළු වගේ දැන් ගන්න හරිද වැඩේ ඔම්මේගේ පාට නෑ මාම බල මම අන්තිමට වරහ බලන්න මම බලන්නේ නෑ මොකද මාතේ ගන්න සුවර වට කොහොමද ඒක ලුණු දැම්මට ලුණු බලන්නේ බාලා ඊළඟ වැඩේ පටකෝ මෙයාව අම්මේ අන්තිමනක ඉවසන් වෙනවා දැන් දැන් හදන්න යන්නේ බිම්මල් හතු ව්‍යංජනයක මොකද ටෙම්පරාදුවක් වෙන්නේ මාමේ හදනවා කිව්වේ. ඒකට තමයි අපි ලෑස්ති වෙන්නේ දැන්. ඊට පස්සේ අබ. ඊට පස්සේ රම්පේ. රම්පේ දැම්ම කර්මජ දැම්ම ඒ දෙකම රම්පේ වලත් අයියා කියන්නේ මේ හපන්න නැතුව නිකන් අතින් පොඩි කරලා ඉරලා දාද්දි තමයි රහ වැඩිපුර එන්නේ කියලා. ඊට පස්සේ සුදු ලුණුයි ලුණුයි හොමිරිස්නේ ගියේ. හොමිරිස් සුදු ලුණු සහ ලුණු. ඊට පස්සේ කහ දානවා. කෑලි මිරිස් දැම්මෙන් පස්සේ ලුණු වතුර දැම්මේ. කැට නෙමෙයි කැට එක බේරලා ලුණු වතුර විතරයි දැම්මේ. හතු ටික ඔක්කොම දාලා දැන් අර පහේ ටික ඔක්කොම ගෑවෙන්න මික්ස් කරලා දැන් ඕකට තව මොකක් දාන්න තියෙනවද? නෑ. ඕක දැන් ටිකක් වෙලා විනාඩි 5ක් වහන්න ඕනේද? වහන්න ඕනේ ඔහොම තිබ්බනේ හරි එහෙනම් ඕක හැදෙනකම් මාමේ අතන අර නාම්බුව බලන්න පුළුවන් කියලා කියනවා ඒක බලන්නද යන් නාම්බුව නාම්බුව කියන්නේ මොකද්ද කියලා ඕකලෝ දන්නවනම් ගල් කැල කාටරේ වාසනාව තියෙද කියලා බලමුනේ කිහිල්ල එමු එනවා වගේ නේ මටත් තියෙනවා කියන්නේ ආ එහෙනම් මම තවල් කරේ ඔව් ඒක ගිල බලන්න අතනින් මේ පතලෙන් ගොඩගත්තු පස්කන්ද මෙහෙම ගරලා ගරලා දැන් ඔය ඉතුරු වෙන ටික තමයි නාම්බුව බලනවා කියන්නේ එහෙමද ලොකෝ ලොකෝ ටයිම් කරනවා වටින දෙයක් තියෙනවා නම් බරේ ටික පල් හැටනවා නාම්බු අඩිය නාම්බු අඩිය සාලිද ඔක තමයි දැන් නාම්බු බලනවා කියන්නේ ඔක කරේක පැත්තකට තිබ්බා මොනවද ඒ තෝරත් ඒ කියන්නේ මැනික් ළඟම තියෙනවා මැනික් ළඟම හැබැයි ඒ කියන්නේ මේක වටිනවද සාමාන්‍ය වටිනවා බල්ද නැත්නම් ඒ කියන්නේ මේක ඇත්තටම මේ මේ තෝර කියන එකත් වටිනවා ඒ මේ කපලා බලන්න ඕනේ ඒ කියන්නේ ආහා බල්ලා ඊට පස්සේ වටනවාද වටනවා නම් ඒක පොඩ්ඩක් සුද්ධ කරලා කපලා ගන්න ඕනේ එහෙමද මොකද්ද නිල් පොඩ්ඩක් ඒ කියන්නේ මේ අර බ්ලූ සෆයි කියන එකද බ්ලූ සෆයි මේ කියන්නේ මේ මේ මැනිකක් නේ හම්ුණා කියන්නේ මේකට දාලා කීපද දාලා මාරම අත්දැකීමක් ඒක. ඕක තමයි මේ ක්‍රියාවලියනේ. මෙතනින් පටන් අරන් ආරලා ආරලා ඊට පස්සේ ගොඩ ගහලා ඊට පස්සේ අතනින් ගරලා මෙතනට ඇවිල්ලා තමයි නාම්බුව බලනවා කියන්නේ. කොහින් කොහෙන් හරි වාසනාවක් තියෙනවා කට්ටියනේ. දැන් මෙතන මේකට මොකද ගෙවුඩ්? මේකට ගෙවුඩ්. එතන මේ තියෙන නිල් නිල අනිත් එක දල මේ පොඩි පොඩි කැටිය දල. මේකට කිව්වේ තෝරගල්. ෂා. හා? ඇත්ත මේ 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 වටිනවද මේ දැන් තියෙන එක? මේක මේක කීයක් විතර වටිනවද? පහෙන් උඩ වගේ නේද? ලක්ෂ පහෙන් උඩ මේ මේ කෑල්ල? ෂා. අනේ thank you. මාරම අත්දැකීම මේ පළවෙනි පාට තමයි මේ සීන් එක මම දකින්නේ. හරි, ඕගොල්ලෝ වැඩේ කරගෙන යන්න. රහ කෑම වෙලක් දෙන්න. ලීලන්ත මාලා ලීලන්ත මාම අර පැත්තේ දෙනවා කෑම ටිකක් සුව දෙනව නේද? ලීලන්ත මාමේ ඔන්න උණු උණුවෙන් දැන් හදපු රොටි අතත් පිච්චෙනවා. කරවල පුච්චලා හදපු කට්ට සම්බෝලේ. කණ්ඩේන සෙට් එකත් එක. ඔන්න එන කෑම. ඕගොල්ලන්ට මොකද හැමදාම හම් වෙනවනේ ඉතින් අපිට තමයි මේ මැජික් මන් දිහා බල බල ඉන්නවා ඒක මේගොල්ලන්ට ඉතින් හැමදාම හම් වෙනකම් අපිට මැජික් මේ වගේ රොටි මේ වගේ කට්ට සම්බෝලයක් අම්මෝ මම හොස්සේ කොහොමද මේක තමයි හැබැයි ඔයගොල්ලන්ගේ සාමාන්‍ය රුටින් එක නේ ඇවිල්ලා උදේ පොඩ්ඩක් වැඩ කරලා ඊට පස්සේ රොටියක් කාලා ඊට පස්සේ ආයෙ වැඩ පටන් ගන්නවා ආයි දවල්ෙදි ලියන්තමාව දෙන කෑම ටික ඇටැක් කරනවා ඊට පස්සේ බෙල්ලෙක් ගහනකන් ඉන්න ඕනේ නැහැ එහෙමද ඇත්තටම කරනවද එහෙම
Kaya kan? Deng hadan ini mami api ala kola vengeance ne? Hari. Meti kok kamu kapala lesi kalah dino ne? Hari. Mulai mana cerita ini? Patangan ini mas? Telat ulu hat. Rampe dama deng karpinca. Lunu sedulunu homiris kurundu. Meti tama dia. Kahada main pasti tuna pahala main pondek juga dana ini tuna pahala. Tapi mereka dana main baju putu tuna pahala. Baju putu tuna pahala. Miris kudu dana. Kalau kalau bayang jenis yang api ikhik petik oleh ikhik vidir hadulat ini ada mereka hempi temu ras mereka patangan ini kan mau kari malu hari mas bayang jenis kari bagi baju putu tuna pahala godad dema miris kudu godad dema. Sama nih cewek dan nih ini. Oke dana nih. Sama alat kulit demi nih. Sama nih cewek dawas alat kulit yang jenah hadapu hewan parah. Mereka kolekatama tamai pahit tika dala, ekatama kiri dala, ekali petit deh. Mereka impiti mau nasi dia rani mau. Pondek-pondek itu kan, nih. Di gano-gano sama nih, alat kulo nikan dalah, okom kiri, pahiti ke dalah. Tapi ni adalah inno minsul. Nih, ah, ini mungkin adering mungkin kan kedikat apa yang hendak kalah, dengan udah kelawat dia, dengan hari kira doa kian. Kau merah kaitan ke lihatan kalau mereka dulu adering tegak balad di. Abah, ratulun. Sudulunu homiris ratulun hari. Tunggu apa takut dah? Tunggu apa? Deng rampe. Tapi kahat agat tak deng? Kehal homiris dah kan? Benda betul apa takut dah? Benda betul apa? Baru suhu tak kena sama boleh. Kau mau suhu tak? Amik apa mahar sangi amik yang ada yang keran ni. Malu miris dahan kat pot de laksan tu ati dahan ni kan halan ni. Lagi hati tau ini. Kamu pisu ada amik kan? Look ke? Itu rara meme. Bombili karol itu nama tadah luar hak tino nekat tek tak kali ke fresh katiai, embul katiai. Anu hitelah deh. Tapi luar kita temu ada. Hari naya kata mai ne. Fresh sekali tiar ne. Kaya udin dah mai ne. Apin dah kocir kata kerana dah hari dah ready. Ikan ne? Ibu rai ne? Ikan ne kata kerana eti. Hadapu kaya mukko meka tu kerang. Patel eset tekat tekat tu kerangan. Khand kata mai dah ngapita tiar ne. Orang lamai marah mak dawasak marah mak dekik mak dehero goda. Shali tegi manik patale avil lapi manik garan hati proses kebalagat ta. Nilan tamamai samrei kos maine. Dengna ini dengan marah kaya mak iwa. Deng api khatiye mekatulah. Khanda tamai last weekne kahal ogulan tekiana rah. Banin depa api ter. Islam, lihat tu mami. Mang Islam malu malu akal ban lo. Mami, tu mera kay mami kita ini. Oh, sama ni, bawa malu miris rah dapat mami. Tiada rahan mami kita ini. Ikan ikan ar mulim, anita mami ar kadin ni itu.
නේ මුලින්ම අර වා පොඩ්ඩක් තෙලේ තඹ ගතන්නේ කහයි ලුණු දාලා තෙලේ තඹ ගන්නේ ඊට පස්සේ අර ඔක්කොම පහේ ටික දාලා හදපු කරී එකට දැම්මා මුතුම රහක් තියෙන වෙනස්ම රහක් එක අපි හතු එක්ක කලබු ඒ පැත්ත පතලක් සෙට් කරන්න එන්නලු මාමෝ තනියෙන් ගෙනියන්න දෙන්න එනවන සෙට් එක මෙන්නේ නේද හතු එක නිකන් කහපාටට තියෙන නිකන් කිරට වගේ හැදුවේ නේ ටෙම්පරාදු ඒකත් වෙනස්ම රහක් තියෙන්නේ අපි සාමාන්‍යයෙන් හතු ටෙම්පරාදු කාලා තියෙනවනේ ඒ හිත කියන්න අමාරුයි මාර වෙනස් රහක් තියෙනවා වගේ වෙනම ටැලන්ට් එක වෙනම අත්ගුණයක් වඩ තියෙන්නේ අලකොල වෑංජනෙට ඒකත් සාමාන්‍යයෙන් හදන විදියක් නෙමෙයි මම හැදුවේ දැකලම නැහැ එහෙම හදනවා ඉතින් තමයි මාමගේ මහන්සිය තමයි මේ මේ අත් ඕගොල්ලෝ මෙන්න එක්කෙනෙක් හොයාගන්න මම අරන් යනවා මෙයා පුතුම රහක් තියෙන්නේ කියලා අමුතුම රහක් එකක් ඇතලු මාර්ම සංකින රහක් අනිකන් කට නිකන් පිස්සු හැදෙනා වගේ සීන් එකක් එන්නේ ෂා ඊට පස්සේ න බොම්බිලි එකට ඒක එහෙනම් අමාරුන් ඉවසන් හිටේක සූනත් එක ඒක උනන් හිතා ගන්න පුළුවන් හදපු දෙයක් කොම් බොම්බිලි කරවලක අර මිරිස් ඔක්කොම දාලා බැඳලා ගත්තා ඊට පස්සේ අපි තක්කාලි එකත් එක ෆ්‍රෙෂ් එක ෆ්‍රෙෂ්නස් එක තියෙන්න ඕනේ කිව්වා එහෙනම් කරවල කැලලක් තක්කාලි කැලලත් එකම ඒ දෙක එකට එන්න ඕනේ එතකොට තමයි රහ අපි ඔක්කොම මිශ්‍ර කළ කමු මේවා තමයි කෑම රංජිතයි මේවා තමයි කෑමනේ පතල් කෑම කියන්නේ උදේ ඉඳන් එක මහන්සි කරලා වැඩ කරලා වැඩ කරලා ඉඳගෙන මෙහෙම කෑමක් හම් වෙනවා කියන්නේ පිස්සුවක් ෂා මාමේ ඇත්තටම වට මාර පිහිටීමක් තියෙන වාගේ තියෙන ටැලන්ට් එක මඤ්ඤොක කෑල්ලක් කාමු අලකොලත් එක ඔන්න අන්තිමකට ඊට පස්සේ නවතුනවා කාට කියන්නද මේ දුක අම්මෝ කොහොමද කට්ටිය කැමටි කොහොමද රසයිනේ හැබැයි ඉතින් ඔයගොල්ලන්ට මේක සාමාන්‍යයි නේ නේ ඇත්තටම පුදුම අත්දැකීමක් ආද සාලිත ඇත්තමයි අපි දැකලා නැති අත්දැකීමක් ඕගොල්ලන්ගේ ජීවිතයේ පොඩි කෑල්ලක් අපිට පෙන්නුවා ගොඩක් මි ස්තුතියා අනේ ඇත්තටම මාමේ මහන්සිවලා අයුවා සමරසිංහ අයියත් කො හැංගිලා ඔගොල්ලොත් අනේ මාර අත්දැකීමක් දුන්නේ ගොඩක් ස්තුතියි ඔයගොල්ලන්ට ගොඩක් ආදරේ ලංකාවේ ඔක්කොමල්ලම ඔයගොල්ලන්ට ස්තුති කරයි මේ අත්දැකීම අපිට දුන්නට අපි එහෙනම් හිමීට ඉඳගෙන කන්නම් මේ වගේ තවත් ලස්සන වැඩකින් ලබන සතියේ තම්බෙමු This is the cookout පරිස්සමෙන් ඉන්න සන්තෝෂෙන් ඉන්න හොඳට කන්න ශාලිතගේ මැණික් පතලෙන් දෙහෙර ගොඩෙන් අපි කට්ටිය සමු ගන්නවා ජය වේවා